ආයුබෝවන්. කලාව කියලා කියන්නේ විවිධ විෂය ක්ෂේත්‍රයන් ඔස්සේ අපේ ජීවිතයට සම්බන්ධ කරගන්න පුළුවන් මහා දැවැන්ත විෂය පථයක්. ඉතින් ඒ අතර මැහුම් ගැතුම් කියලා කියන්නේ, මැහුම් ක්ෂේත්‍රය කියලා කියන්නේ බොහොම කාන්තා අපි බොහොම ආදරය කරන බොහොම සුන්දර විෂය ක්ෂේත්‍රයක්. ඉතින් අපේ රටේ ඉන්න ප්‍රවීණ මැහුම් උපදේශිකා දුලිකා ක්‍රිෂාන්ති මහත්මිය සහ ඇගේ සිසුවියන් සංවිධානය කරන 2025 අවුරුද්දේ ඩිප්ලෝමා ප්‍රදානෝත්සවය සහ නිර්මාණ දැක්ම ජූනි 15 වෙනි ඉරිදා උදේ 9ට දොඩංගොඩ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ශ්‍රවණාගාරයේදී ඔන්න පැවැත්වීමට සියලු කටයුතු සූදානමින් පවතිනවා. ඉතින් ඒ සුන්දර මොහොත, ඒ ඔබේ ආදරණීයම මොහොත ගත කරන්න එන්න කියලා මටත් ආරාධනයක් ලැබිලා තියෙනවා. ඉතින් මම බොහොම ආදරෙන් ඒ ආරාධනාව පිළිගත්තා. ඉතින් එහෙනම් ඔන්න ජූනි 15 වෙනිදාට මමත් එනවා ඔබත් එක්ක ඒ සුන්දර මොහොත අත්විඳ ගන්න. මම මංජුලා දිල්රුක්ෂි..